ප ဋ ාණ දේශනා කියලා කියන්නේ මේ ලෝකේ ගැඹුරුම ධර්ම දේශනා. ස්වාමින් වහන්සේ කෙනෙක් යනවා ලංකාවේ ඉඳලා ඉන්දියාවේ බෝධීන් වහන්සේ වඳින්න. දැන් ඔය ලංකාවේ බුදුහාමුදුරු උපන්න කියන කට්ටිය නෑ නේද? නැත්තම් ප්‍රශ්නයක් ඉන්දියාවේ බිස්නස් කාරයෙක් කියනවා මට. ඇහුනොත් එහෙම. ඒගොල්ලෝ මෙච්චර ගැඹුරු ධර්මයේ තියෙද්දි බුදුහාමුදුරුවම බෙදා ගන්න හදනවා ඉන්දියාවටයි ලංකාවටයි ඉන්දියාවටයි. එහෙම මහබෝ වඳින්න නැවක නැගලා යනවා. අද කාලේ නැවක් නෙමේ පරණ ඒ කාලේ රජකාරේ නැවක්. මේ හාමුදුරුව ප ဋ ාණේ පුහුණු කරපු කෙනෙක්. මේ හාමුදුරුව නැවේ ඉහළ තැනක ඉඳලා බලනවා මොහොත දිහා. ගොඩබිමක් පේන්නේ නැහැ. හුළඟට මොහොතේ රැලි වලට පීඩනය එනවනේ. ඒ හුළඟෙන් රැලි එනවා. ජරතලයේ මත රැලි. මේ රැලි දිහා බලාගෙන හිටියා. රැලි වල ප්‍රමාණය අනන්තයි. සීමාවක් නැහැ. ඊට පස්සේ ස්වාමින් වහන්සේ කල්පනා කළා ප ဋ ාණය විස්තර කරන්න තියෙන ක්‍රම කොච්චර තියෙනවද? එහෙම කල්පනා කරද්දී මහා මොහොතට නම් සීමාවක් තියෙනවා. උඩින් අවකාශයෙන් යටින් ගොඩබිම තියෙනවා. මේ පතුල වටෙන් ගොඩබිම තියෙනවා. සීමාවක් තියෙනවා. හැබැයි ප ဋ ාණය විස්තර කරන්න තියෙන න්‍යාය ක්‍රම ඒවල සීමාවක් නෑ. අනන්තයි, අප්‍රමාණයි, අනන්ත ණය සමන්වාගතයි. අනන්ත ණය සමන්නාගත සමන්ත ප ဋ ාණයයි කියලා සිහි වෙද්දි කල්පනා වුණා. මහා මොහොතටත් සීමාවක් තියෙනවා. බුද්ධ ඥාණයෙන් ලෝකයට බිහි කරපු ප ဋ ාණේ න්‍යාය ක්‍රමවල සීමාවක් නැහැ. එක එක්කෙනාගේ නුවණ තියෙන තරමට තමයි ඒක වැටහෙන්නේ. මේ මහත්යට මහා සමුදුරත් තරම් නුවණ තියෙනවා නම් මහා සමුදුරත් තරම් ප ဋ ාණේ න්‍යාය ක්‍රම වැටහෙනවා. තව කෙනෙක්ට සමුදුරු 3-4ක නුවණ තියෙනවා නම් ඒ තරමට වැටහෙනවා. සමහරුන්ගේ කෝප්පේ තරම්. එච්චරයි. ඉන් එහා වැටහෙන්නේ නෑ. සමහරු කෝපේ අනිත් පැත්ත හැරෙව්වා තරම්. තේරුණානේ? ඒගොල්ලන්ට මේක ඔළුවට යන්නෙම නැහැ. හරිද? එතකොට හේතු කියලා කිව්වේ ඉතින් ඒ ඇතිවෙච්ච සතුට ඒකත් කියලා ඉවර කරන්නම්. ස්වාමින් වහන්සේට ඇතිවෙච්ච සතුට බුද්ධ ඥානය පිළිබඳව බුද්ධානුස්සතිය වුණා. සතුට දරා ගන්න බැරි වුණා. සතුට යටපත් කළා. ඊට පස්සේ යටපත් කළා විදර්ශනා වඩලා ඒ නැවේ ඉහළ කොටසේ ඉද්දිම සියලු කෙලෙස් නැසලා මහරහතන් වහන්සේ කෙනෙක් බවට පත් වුණා කියනවා නැවේදීම. ඉතින් ප ဋ ාණේ ඉගෙනගත්තු නුවණ නොබෝ කලකින්ම අරහත්වයට හේතු වෙන්න පුළුවන්.